හිතෙනවා. මං පළවෙනි පාරට බොයි කෙනෙක්ට සීරියස් වුණේ. මම ඔය අනික් කෙල්ල වගේ නෙමෙයි. අර කොල්ලා? ඔව් එයා මං පස්සෙන් එනවා. එයා තමයි මගේ පළවෙනි අන්තිම කොල්ලා. තමයි මේ ලෝකේ ඉන්න හොඳම බොයිෆ්‍රෙන්ඩ්. හලෝ? ආ බබා කියන්න. හරි හරි මං කාටවත් කියන්නේ නෑ. හරි මං විශ්වාස කරන්න මං කාටවත් කියන්නේ නෑ. හරි හරි මාව ෂුවර්නේ. මම ඉතින් කාටවත් කියන්නේ නෑනේ. මම කිව්වොත් ඉතින් කියන්නේ ඔයාටනේ බබා මං කාටවත් කියන්නේ නෑනේ. කියන්න ඉතින්. ඈ ඇත්තද? හරි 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 මං කාටවත් කියන්නේ නෑ. කියන්නේ නෑ. ෂුවර් ෂුවර් ෂුවර්. හරි බයි. මේ මොකද ඇහුන්නේ? ඔයා කාටවත් කියන්න බෑ හරි? හරි හරි මං කාටවත් කියන්නේ නෑ. මං කාට කියන්නද ඔයා? එයා කිව්වේ එයාගේ කඩේ අමාරුයි. මේ මට මැසේජ් කරන කෙනෙක්. He's so cute නේ. කියුට් නම් තමයි. මැසේජ් කරලා බලන්නකෝ. එයා මට මැසේජ් කරනවා. ආ කරනවද? හැබැයි ටිකක් ඉතින් බලන්න නේ මැසේජ් කරලා අර. නිකන් මැසේජ් කරලා බලන්න මීට් වෙන කතා කරලා හා කියන්න. හා කියන්නේ? ඔව් හා කියලා බලන්නකෝ. මට නෑ. මෙයා මේ මං හිතන විදිහට හොඳයි. මෙයා පොඩ්ඩක් අරයට වැඩිය හොඳයි. ඔයා මැසේජ් කරලා බලන්න. බලන්න. නෑ කියන්නේ. හලෝ? හලෝ ඩාර්ලින් කොහොමද? ඈ? නෑ ඔයාට පිස්සුද මං මැසේජ් කරන්නේ මම ඔයාට විතරයි මැසේජ් කරන්නේ. ඔයාට මාව විශ්වාස නැද්ද? අපෝ නෑ මම ඔයාට විතරයි මැසේජ් කරන්නේ. මම ඔයාට මාව විශ්වාස නැත්නම් මං දැම්මම ඩිලීට් කරනවා Facebook. මං ඩීඇක්ටිවේට් කරනවා. ඔයාට මාව ෂුවර් නෑනේ? ෂුවර් නෑනේ? මං ඩීඇක්ටිවේට් කරනවා. දැම්මම කරනවා. ෂුවර් නේ? ෂුවර් නේ මාව ෂුවර් නේ? හරියන මං කරන්නේ නෑ. හරි..